ආයුබෝවන් ආදරණීය දුවේ පුතේ අදත් අපි මේ ආකාරයට ඔයගොල්ලොත් එක්ක එකතු වෙන්නේ උසස් පෙළ රසායන විද්‍යා විෂය නිර්දේශයේ රසායනික සමතුලිතතාව යටතේ එන තවත් මාතෘකා කීපයක් ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න. හොඳයි. එhmenan දුවේ පුතේ අද අපි මුලින්ම සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අම්ල භෂ්ම දර්ශක සම්බන්ධව. අම්ල භෂ්ම දර්ශක සම්බන්ධව. හොඳයි. දැන් දර්ශකයක් කියලා කියපු ගමන්ම එතන තියෙනවා යම් අර්ථයක් අපිට යම් කිසි දෙයක් දර්ශනය කර ගැනීම සඳහා භාවිතා කරන දෙයක්. ඒතර එහෙමනම් අම්ල භෂ්ම දර්ශකයක් තුලින් අපි බලාපොරොත්තු වෙන්නේ අම්ලයක් හෝ භෂ්මයක් හඳුනා ගැනීම. අම්ලයක් හෝ භෂ්මයක් හඳුනා ගැනීම. හොඳයි. එහෙමනම් දුවේ පුතේ දැන් අපි බලමු අම්ලයක් භෂ්මයක් හඳුනා ගන්නවා කියන එකේ අර්ථය මොකක්ද? අපි කලින් පාඩම් වලදී විස්තර කරා අම්ලයක් කියලා කියන්නේ මොකක්ද භෂ්මයක් කියලා කියන්නේ මොකක්ද කියන එක. ඉතින් ඇත්තටම දැන් අපි ඒ සම්බන්ධව ගොඩක් දේවල් කතා කරලා තියෙන නිසා දැන් අපි මෙන්න මේ විදිහට ගත්තොත් කොහොමද යම් ප්‍රභේදයක් ජලයේ විඝටන සමතුලිතතාවයට බලපෑමක් ඇති කරලා යම් අවස්ථාවක H3O+ සාන්ද්‍රණය OH- සාන්ද්‍රණයට වඩා වැඩි කරනවා නම් අපි කියනවා ආම්ලිකයි කියලා. ඒ විදිහට මේකේ අනිත් පැත්ත OH- සාන්ද්‍රණය H3O+ සාන්ද්‍රණයට වඩා විශාලයි නම් අපි කියනවා භාෂ්මිකයි කියලා. එහෙමනම් දැන් මේ ආම්ලික භාෂ්මික බව එහෙම නැත්නම් අම්ලයක් හෝ භාෂ්මයක් බව අඳුනා ගන්නවා කියන එකේ අපි ගැඹුරට ගිහිල්ලා බැලුවාම එතන තියෙන අර්ථය තමයි මාධ්‍යයේ pH අගය පිළිබඳව අදහසක් ලබා ගන්නවා කියන එක. එහෙමනම් දුවේ පුතේ අපි බලමු කොහොමද මේ අම්ල භාෂ්ම දර්ශක හඳුනාගන්නේ අම්ල භෂ්ම දර්ශක අපි විස්තර කරගන්නේ කොහොමද කියන එක. සාමාන්‍යයෙන් දුවේ පුතේ මේ අම්ල භෂ්ම දර්ශක ලෙස ක්‍රියා කරන ද්‍රව්‍යම අම්ල භෂ්ම දර්ශක ලෙස ක්‍රියා කරන ද්‍රව්‍යම දුබල අම්ල හෝ දුබල භෂ්මම වෙනවා. එතකොට අපි බලමු මෙතනින් ඊළඟට කොහොමද මේ HIN කියලා අපි දුබල අම්ලයක් සලකනවා මේ දුබල අම්ලයට පුළුවන්කම ලැබෙනවා දර්ශකයක් ලෙස ක්‍රියා කරන්න. දැන් HIN කියලා ගත්තට දැන් ඔයගොල්ලෝ දන්නවා අපි කලින් පාඩම් වලදී දුබල අම්ල විස්තර කරේ HA කියලා. ඒතර මම මෙතනදී විශේෂයෙන්ම මේ ඉන්ඩිකේටර් කියන අර්ථයෙන් තමයි මේ HIN කියලා සලකන්නේ. එතකොට මෙතනදී මේ HIN කියන එක කොහොමද දර්ශකයක් ලෙස ක්‍රියා කරන්නේ කියන එක බැලුවොත් මෙතන තියෙන විශේෂත්වය තමයි දුවේ පුතේ HIN වල යම්කිසි වර්ණයක් තියෙනවා ඒ වගේම IN- වල ඊට වඩා වෙනස් වර්ණයක් තියෙනවා. දැන් මම මේ පෙන්නලා තියෙනවා HIN වල A කියලා වර්ණයක් තියෙනවා කියලා ඊට පස්සේ IN- වල B කියලා වර්ණයක් තියෙනවා කියලා. ඒතර හොඳයි දුවේ පුතේ දැන් එහෙමනම් මෙහෙම හිතන්න. අපි මෙන්න මේ සමතුලිත පද්ධතියට ඒ කියන්නේ HIN අඩංගු ජලීය ද්‍රාවණයට පිටින් අපි එකතු කරනවා H3O+. ඒ කියන්නේ අම්ලයක් එකතු කරනවා. එහෙම නැත්නම් මේ ජලීය ද්‍රාවණය ඒ කියන්නේ මේ දර්ශකය ස්වල්පයක් ගිහලා එකතු කරනවා H3O+ සාන්ද්‍රණය වැඩි තැනකට. ඒතර මේ දෙකෙන්ම වෙන්නේ එකම දේ. මොකද්ද? මේ සමතුලිතතාවයට අදාළ H3O+ සාන්ද්‍රණය වැඩි වෙනවා. එතකොට මේකේ H3O+ සාන්ද්‍රණය වැඩි වුණාම ඔයගොල්ලෝ දන්නවා ලේචත්‍රයේ මුල් ධර්මයට අනුව මේ ප්‍රතික්‍රියාවට අදාළ සමතුලිතතා ලක්ෂය ප්‍රතික්‍රියක දෙසට නැඹුරු වෙනවා. එහෙම නැත්නම් පසු ප්‍රතික්‍රියාව දිරිගැන්වෙනවා. එතකොට පසු ප්‍රතික්‍රියාව දිරිගැන්වීම නිසා වැඩිපුර මාධ්‍යයේ HIN තියෙනවා. ඉතින් ඒ නිසා අපිට HIN වල වර්ණය නිරීක්ෂණය වෙනවා. ඒ ආකාරයටම අපි සැලකුවොත් එහෙම මේ දර්ශකයෙන් ස්වල්පයක් ගිහිල්ලා භාෂ්මික ද්‍රාවණයකට එකතු කරනවා. එහෙම නැත්නම් මේ සමතුලිතතාවයේ අපි OH- සාන්ද්‍රණය වැඩි කරනවා. එතකොට OH- සාන්ද්‍රණය වැඩි කරනවා කියන්නේ H3O+ සාන්ද්‍රණය අඩු වෙනවා. එතකොට සමතුලිතතා ලක්ෂය ඵල දෙසට නැඹුරු වීම නිසා IN- වැඩිපුර තියෙනවා. ඒ නිසා අපිට මේ වෙලාවේදී මාධ්‍යයේදී IN- ගේ වර්ණය කියන්නේ මම මෙතන B කියලා හඳුන්වලා තියෙන වර්ණය දර්ශනය වෙන්න පටන් ගන්නවා. එමනම් දැන් දුල පුතාලට පැහැදිලි
මේ අම්ල භස්ම දර්ශකයක වර්ණය වෙනස් වෙන්නේ කෙසේද මාධ්‍යයේ pH අගය මත කියන එක. එතකොට දැන් මෙතනදී දැන් මාධ්‍ය ආම්ලික භාෂ්මික කියන එක අනිවාර්ය සාධකයක් නෙවෙයි කියන එක පොඩ්ඩක් බලන්න ඕනේ. ඒක නෙමෙයි මෙතන තියෙන සීමාව වෙන්නේ. කියන්නේ මාධ්‍යයේ යම් pH අගයකදී මේ A කියන වර්ණය පෙන්눔 කරයි ඊට වඩා වෙනත් pH අගයකදී B කියන වර්ණය පෙන්눔 කරයි කියන එක තමයි අපිට සරලව සලකන්න වෙන්නේ. එතකොට පහළ pH අගයකදී පෙන්වන වර්ණය අපි සාමාන්‍යයෙන් හඳුන්වනවා ආම්ලික වර්ණය කියලා. ඒ වගේම ඉහළ pH අගයකදී පෙන්눔 කරන වර්ණය අපි සාමාන්‍යයෙන් සලකනවා භාෂ්මික වර්ණය කියලා. හොඳයි. එහෙනම් අපි ඊළඟට යොමු වෙනවා මොකද්ද දර්ශකයක pH පරාසය කියලා කියන්නේ. මොකක්ද දර්ශකයක pH පරාසය ලෙස හඳුන්වන්නේ. දැන් අපි හිතමු මෙන්න මෙහෙම. යම් දර්ශකයක් තියෙනවා. ඒ දර්ශකය අපි එකතු කරලා තියෙනවා ගොඩක් ආම්ලික මාධ්‍යයකට. අපි හිතමු pH අගය එකක් විතර වෙන මාධ්‍යයකට එකතු කරලා තියෙනවා. එතකොට pH අගය එකක් වන මාධ්‍යයකදී අර දැන් අපි කලින් ගත්ත ප්‍රතික්‍රියාව සැලකුවොත් එහෙම අපිට පේනවා මේ A කියන වර්ණය තමයි ආපහු අපිට නිරීක්ෂණය වෙන්නේ. එවනම් මේ ඕගොල්ලෝ දකින්නේ අපි සාමාන්‍යයෙන් බහුලව භාවිතා කරන අම්ල භස්ම දර්ශක තුනක් මෙතිල් ඔරෙන්ජ්, ෆිනොප්තලීන් සහ බ්‍රෝමෝතයිමෝල් බ්ලූ. අපි මේ දර්ශකවල වර්ණ විපර්යාසයන් ප්‍රායෝගිකව සිද්ධ වෙන්නේ කොහොමද කියන එක අපි පස්සේ වෙලාවක ආපහු බලමු. එතකොට දැන් අපි බලමු මුලින්ම මොකද්ද මේ දර්ශකයක pH පරාසය කියලා කියන්නේ. එතකොට දැන් අපි ආම්ලික ද්‍රාවණයක මේ දර්ශකය පෙන්වන වර්ණය දැන් අපි මෙතිල් ඔරෙන්ජ් ගත්තොත් මේකේ පෙන්වනවා සාමාන්‍ය රතු පාටට හුරු වර්ණයක්. එතන අපි මේකේ pH අගය ක්‍රමක්‍රමයෙන් වැඩි කරගෙන යනවා. දැන් කොහොමද අපි pH අගය වැඩි කරන්නේ? අපි මේ මිශ්‍රණයට එකතු කරනවා, ද්‍රාවණයට එකතු කරනවා බස්මයකින් ස්වල්පයක්. ඒතර එහෙම එකතු කරගෙන යනකොට මොකද්ද වෙන්නේ? අපි මුලින් දැකපු වර්ණය පෙනිපෙනී තිබිලා යම් අවස්ථාවකදී ඒ වර්ණය වෙනස් වෙන්න පටන් ගන්නවා. යම් අවස්ථාවකදී ඒ වර්ණය වෙනස් වෙන්න පටන් ගන්නවා. එතකොට ඒක මෙතිල් ඔරෙන්ජ් වල මෙන්න මේ හරියේදී ඊට පස්සේ ඒක ෆිනොප්තලීන් නම් ඒක යනවා ටිකක්. දැන් මෙතිල් ඔරෙන්ජ් වල සාමාන්‍යයෙන් ආම්ලික මාධ්‍යයේදීම වර්ණය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒක අපි ෆිනොප්තලීන් දර්ශකය ගත්තොත් එහෙම ටිකක් භාෂ්මික පැත්තට ගිහිල්ලා තමයි වර්ණය වෙනස් වෙන්න පටන් ගන්න. බ්‍රෝමෝතයිමෝල් බ්ලූ වල සාමාන්‍යයෙන් උදාසීන අවස්ථාවකදී තමයි වර්ණය වෙනස් වෙන්න පටන් ගන්න. එතකොට දර්ශකයක pH පරාසය සලකනකොට අපි මෙන්න මේ සීමාව හොයා ගන්න ඕනේ. මේ සීම මොකද්ද? පහළ pH අගයන් වල දර්ශකේ වර්ණය නිරීක්ෂණය කරන්න පුළුවන් උපරිම pH අගය. දැන් මේට එහාදී ඒ වර්ණය නෙමෙයි වෙනත් වර්ණයක් තියෙනවා. එතකොට අර ආම්ලික මාධ්‍යයේදී එහෙම නැත්නම් සාපේක්ෂව පහළ pH අගයන් වලදී වර්ණය නිරීක්ෂණය කරන්න පුළුවන් උපරිම අගය. එතකොට ඒ විදිහටම අපි හිතමු කවුරු හරි කෙනෙක් මේ දර්ශකය භාෂ්මික මාධ්‍යයකින් පටන් ගන්නවා. ඒ කියන්නේ මේ දර්ශකයකින් බිඳුවක් ගිහිලා දානවා ප්‍රබල භාෂ්මික මාධ්‍යයකට. අපි හිතමු pH අගය 13ක් විතර වගේ වෙන භාෂ්මික මාධ්‍යයකට එකතු කරනවා. එතකොට දැන් අපි දර්ශකයේ හැටියට මෙතිල් ඔරෙන්ජ් නම් ගත්තේ අපිට පේන්න ඕනේ මොකද්ද මේ කහ වර්ණය. එතකොට ඒ විදිහට අපි ඒ ද්‍රාවණයට HCl වගේ අම්ලයක් එකතු කරලා ක්‍රමක්‍රමයෙන් pH අගය අඩු කරගෙන ආවහම එතකොට මේ කහ පාට වර්ණය පෙනිපෙනී තිබිලා යම් අවස්ථාවක ඒ කහ වර්ණය වෙනස් වෙන්න පටන් ගන්නවා. ඒ කියන්නේ කහ නොවන වෙනත් වර්ණයක් බවට පත් වෙනවා. ඒතර අන්න ඒ අවස්ථාව අපි ලකුණු කරගත්තොත් ඒ අවස්ථාවේදී අපි pH අගය ලකුණු කරගත්තොත් එතකොට ඒ pH අගය තමයි සාපේක්ෂව ඉහළ pH අගයන් වල වර්ණය නිරීක්ෂණය කරන්න පුළුවන් අවම pH අගය. ඊට පස්සේ ඒ වර්ණය පෙන්වන්න බෑ. එතකොට මෙන්න මේ අතර පරාසයට තමයි අපි කියන්නේ මොකද්ද? දර්ශකයක pH පරාසය කියලා. එහෙනම් මොකද්ද දර්ශකයක pH පරාසය කියලා කියන්නේ? සාපේක්ෂව පහළ pH අගයන් වල වර්ණය නිරීක්ෂණය කරන්න පුළුවන් උපරිම pH අගයත් සාපේක්ෂව ඉහළ pH අගයන් වල වර්ණය නිරීක්ෂණය කරන්න පුළුවන් අවම pH අගයත් අතර පරාසයට අපි කියනවා දර්ශකයක pH පරාසය කියලා. ඒතර මේ pH පරාසය දර්ශකෙන් දර්ශකයට ලැබෙන තැන වෙනස් වෙන්න පුළුවන්. දැන් මෙතිල් ඔරෙන්ජ් නම් ආම්ලික මාධ්‍යයේදී ලැබිලා තියෙනවා. ෆිනොප්තලීන් නම් ඒ pH පරාසය
වාෂ්මික මාධ්‍යයක ලැබිලා තියෙනවා. බ්‍රෝමෝතයිමෝල් බ්‍රූ වල සාමාන්‍ය උදාසීන අවස්ථාවක කියන්නේ pH ගේ 7 වට කරගත්ත pH පරාසයක් තමයි පෙන්눔 කරන්නේ. මේ අපි සාකච්ඡා කරපු දර්ශකයක pH පරාසය කියන එක අපි දැන් මේ ඉස්සෙල්ලා විස්තර කරේ යම් ගුණාත්මක පසුබිමක ඉඳලා අපි බලමු මේකට යම් ප්‍රමාණාත්මකව සම්බන්ධතාවයක් ලබා ගන්න පුළුවන්ද කියලා. එතකොට දැන් මම මේ විස්තර කරගෙන යන්නේ HIN කියලා දුබල අම්ලයක් ඇත්තටම මොකද්ද විශේෂත්වය මේ දුබල අම්ලයට පුළුවන්කම තියෙනවා දර්ශකයක් ලෙස ක්‍රියා කරන්න. ඒතර කොහොමද දර්ශකයක් ලෙස ක්‍රියා කරන්න පුළුවන් වෙන්නේ? HIN වල යම් වර්ණයක් තියෙනවා IN- වල ඊට වඩා වෙනත් වර්ණයක් තියෙනවා. හොඳයි. දැන් එතකොට මේක දුබල අම්ලයක් නම් ඔයගොල්ලෝ දන්නවා දුබල අම්ලයකට අම්ල විඝටන නියතය අර්ථ දක්වන්න පුළුවන්. ඒ සඳහා ප්‍රකාශනයක් ලියන්න පුළුවන්. අන්න ඒ වගේම මෙතනත් මේ දර්ශකය සඳහා අපි අම්ල විඝටන නියතයට කලින් විදිහටම ප්‍රකාශනයක් ලියනවා. හැබැයි මේ අම්ල විඝටන නියතයට අපි විශේෂ නමක් පාවිච්චි කරනවා. මොකද්ද? දර්ශක නියතය කියලා. දර්ශක නියතය කියලා. කිසි වෙනසක් නැහැ. අපි කලින් සාකච්ඡා කර දුබල අම්ලයකට අදාළව කතා කරපු Ka ම තමයි මෙතන කිසි වෙනසක් නැහැ. හොඳයි. එහෙමනම් දුවේ පුතේ දැන් අපි කලින් ඒ දුබල අම්ල සහ ඒ සංයුක්මක භස්ම සම්බන්ධ කරගෙන හෙන්ඩර්සන් ප්‍රකාශනය සාකච්ඡා කරා. එතකොට ඒ වගේම අපි මෙතනත් මේ හෙන්ඩර්සන් සම්බන්ධතාවය තමයි පාවිච්චි කරලා තියෙන්නේ. එතකොට දැන් අපි හිතමු මේ දර්ශකයේ කියන්නේ මේ HIN කියන දුබල අම්ලයේ යම් අවස්ථාවක HIN සහ IN- කියන එක හරියටම 50-50 බැගින් තියෙනවා. දැන් අපි කලින් කතා කරේ HIN වැඩිපුර තිබුණොත් HIN වල වර්ණය තමයි නිරීක්ෂණය වෙන්නේ. අපි දකින්නේ ඒ HIN වල වර්ණය. ඒ වගේම IN- වල IN- වැඩිපුර තිබ්බොත් IN- වල වර්ණය තමයි අපි දර්ශනය කරන්නේ. දැන් ওই දෙක හරියටම 50-50 තිබුණොත් මොකද්ද වෙන්නේ? දැන් නිකන් අපි හිතමු කහ පාටයි නිල් පාටයි දෙක සමසමව තිබුණොත් ඔයගොල්ලෝ දන්නවා යම් කොළ වගේ වර්ණයක් නිරීක්ෂණය කරන්න පුළුවන්. එතකොට HIN සාන්ද්‍රණය IN- සාන්ද්‍රණයට සමාන වෙනකොට අපි යම් අතරමැදි වර්ණයක් තමයි දර්ශනය කරන්නේ. ඒ අතරමැදි වර්ණය දර්ශනය කරන අවස්ථාවේදී මාධ්‍යයේ pH අගය pKIN වලට සමාන වෙනවා. එතකොට මේ pKIN කියන්නේ අපි කලින් කතා කරපු pKm තමයි. කිසි වෙනසක් නැහැ. මේක දර්ශකයක් බව හඟවන්න පමණක් අපි IN කියන විශේෂණය පාවිච්චි කරනවා. එතකොට දැන් අපි හිතමු HIN සාන්ද්‍රණය IN- සාන්ද්‍රණය වගේ 10 ගුණයක් වෙනවා. පැහැදිලිද? HIN සාන්ද්‍රණය IN- සාන්ද්‍රණය වගේ 10 ගුණයක් වෙනවා. ඒතර සාමාන්‍යයෙන් යම් එකිනෙකට වෙනස් වර්ණයන් තියෙන අපි පද්ධතියක් ගත්තොත් දැන් මෙහෙම හිතන්න පුදුල පුතාලා අපි හිතමු දැන් ඔන්න වීදුරු භාජනයක නිල් පාට බෝල 10ක් තියෙනවා. නිල් පාට බෝල 10ක් තියෙනවා. ඒ අතරේ තවත් එක බෝලයක් තියෙනවා. අපි හිතමු රතු පාට බෝලයක් තියෙනවා. දැන් ওই ටික නිකන් ඔහෙ තියෙනකොට අපිට අර රතු පාට බෝලේ පෙනේ. අපි හිතමු දැන් මේ වීදුරු භාජනයට දාලා අපි මේක වේගයෙන් හොලවනවා. එහෙම නැත්නම් මේ බෝල වලට අපි වේගයෙන් චලනය වෙන්න අවස්ථාව දෙනවා. එතකොට සමහර වෙලාවට අර එක බෝලයක් තිබ්බ ඒ කියන්නේ අපි හිතමු රතු පාට බෝල 10ක් තියෙද එක නිල් පාට බෝලයක් තිබ්බනම් එතකොට අර ඒ නිල් පාට පේන්නේ නැතුව අපිට රතු පාට පේන්න පටන් ගන්නවා. ඒතර අන්න ඒ වගේ දෙයක් මෙතනදිත් සිද්ධ වෙනවා. දැන් HIN සාන්ද්‍රණය IN- වල සාන්ද්‍රණය වගේ 10 ගුණයක් වුණොත් එහෙම ඒ වෙලාවේදී අපිට සාමාන්‍යයෙන් ප්‍රකටව පේන්න ගන්නේ HIN වල වර්ණය. හැබැයි ඒක ඒ සාපේක්ෂ වර්ණ තීව්‍රතාවය මත වගේ තවත් කරුණු මත පොඩ්ඩක් එහා මෙහා වෙන්න පුළුවන්. අපි මේ දල අදහසක් ප්‍රකාශ කළේ. එතකොට මෙන්න මේ తত্ত্বය ඒ කියන්නේ HIN සාන්ද්‍රණය IN- සාන්ද්‍රණය වගේ 10 ගුණයක් වන අවස්ථාව අර හෙන්ඩර්සන් ප්‍රකාශනයට අපි ආදේශ කළොත් එහෙම ඒ වෙලාවේදී අපිට pH අගය මේ විදිහට සුළු කරලා පෙන්වන්න පුළුවන්. pH අගය සමාන වෙනවා pKIN ඍණ 1 කියන එකට. pKIN ඍණ කියන එකට සමාන වෙනවා. එතකොට මේ මොකද්ද? අර
HIN වල වර්ණය එහෙම නැත්නම් සාපේක්ෂව පහළ pH අගයන් වල වර්ණය එහෙම නැත්නම් ආම්ලික වර්ණය අපිට ලබා දෙන උපරිම තැන ඒ සීමාව ගත්තොත් එහෙම ඒ වෙලාවේදී pH අගය සමාන වෙන්න ඕනේ pKIN ඍණ 1ට. එතකොට ඒ විදිහටම ඕකේ අනිත් පැත්ත අපි ගත්තොත් එහෙම දැන් IN- සාන්ද්‍රණය HIN සාන්ද්‍රණය වගේ 10 ගුණයක් වුණොත් එහෙම ආසන්න වශයෙන් එතකොට අපිට පේන්නේ IN- වල සාන්ද්‍රණය ඒ කියන්නේ සාපේක්ෂව පහළ pH අගයන් වල වර්ණය. එතකොට ඊට අදාළව මේ සම්බන්ධතාවය අපි හෙන්ඩර්සන්ගේ ප්‍රකාශනයේ හෙන්ඩර්සන් සමීකරණය ආදේශ කරොත් ඒ වෙලාවේදී අපිට ලැබෙනවා pH අගය සමානයි කියලා pKIN ධන 1ට. එවනම් දැන් දුල පුතාලට තේරුම් කරගන්න පුළුවන් දර්ශකයක දල වශයෙන් අපිට සෛද්ධාන්තිකව pH පරාසය ප්‍රකාශ කරන්න පුළුවන් pKIN වලට වඩා එකක් අඩු අගයේ සිට pKIN වලට වඩා එකක් වැඩි අගයේ දක්වා ඒ කියන්නේ pH සමානයි pKIN ධන හෝ ඍණ 1 pH සමානයි pKIN ධන හෝ ඍණ 1 කියන සම්බන්ධතාවය මේ කොටු කරලා පෙන්වන්න තියෙන සම්බන්ධතාවයේ මගින් සෛද්ධාන්තිකව ප්‍රකාශ කරන්න පුළුවන්. එතකොට දැන් ඔයගලන්ගේ සම්පත් පොතේ මේ වගුව තියෙනවා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. ඊළඟට දර්ශක ගණනාවක ඒ pH පරාසයන් ඔයගලන්ට දක්වලා තියෙනවා. ඒකත් ඔයගලන්ට බලා ගන්න පුළුවන්. මේකේ තරම් මේ වගුවම ඒ සම්පත් පොතේ ඒ විදිහටම තියෙනවා. හොඳයි. දුවේ පුතේ එහෙමනම් දැන් ඊළඟට අපි යොමු වෙන්නේ අපිට ඊ타ත්ම වැදගත් රසායනාගාර තුල බහුලවම භාවිතා වෙන අම්ල භස්ම අනුමාපන සඳහා තමයි අපි ඊළඟට යොමු වෙන්නේ. එතකොට අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙනවා අම්ල භස්ම අනුමාපනයක් හා සම්බන්ධ සෛද්ධාන්තික පසුබිම ඊ타ත්ම පුළුල් ලෙස. ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා ප්‍රායෝගිකව අම්ල භස්ම අනුමාපනයක් සිද්ධ කරනකොට ඒ දර්ශකවල වර්ණ විපර්යාසයන් සිද්ධ වෙන්නේ මොන ආකාරයේද කියන එකත් ඔයගොල්ලොත් එක්ක සාකච්ඡා කරන්න. හොඳයි. දැන් අපි අම්ල භස්ම සාකච්ඡා කරා ආකාර කීපයකට. ඒතර අම්ල වර්ග දෙකක් තියෙනවා. ප්‍රබල අම්ල, දුබල අම්ල. ඒ විදිහටම භස්ම වර්ග දෙකක් තියෙනවා. ප්‍රබල භස්ම, දුබල භස්ම විදිහට. ඒ අනුව අපි අම්ල භස්ම සම්බන්ධ කරමින් අනුමාපන කරගෙන යනකොට දැන් ඔයගලන්ට හිතා ගන්න පුළුවන් අම්ල භස්ම අනුමාපන වර්ග 4ක් ගැන සාකච්ඡා කරන්න පුළුවන්. හොඳයි. අපි ඒකෙන් මුලින්ම යොමු වෙනවා ප්‍රබල අම්ල ප්‍රබල භස්ම අනුමාපන සඳහා. ප්‍රබල අම්ල ප්‍රබල භස්ම අනුමාපන සඳහා. ඒතකොට මෙතනදී අපි ඊ타ත්ම සුලභව තියෙන අම්ලයක් ගන්නවා HCl ඊළඟට භස්මය සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. එතකොට ඔයගලන්ට මේ සටහනෙන් පෙන්නලා තියෙන ආකාරයට අපි අනුමාපන ෆ්ලාස්කුවකට අර ගන්නවා HCl ද්‍රාවණය සාමාන්‍යයෙන් ගන්න ඝන සෙන්ටිමීටර 25ක්. ඊට පස්සේ බියුරට් එකේ පුරෝගුණ තියෙනවා එම සාන්ද්‍රණයම ඒ කියන්නේ 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ද්‍රාවණයක්. මම ඔයගලන්ට මුලින්ම මෙතනදී පෙන්වන්න බලාපොරොත්තු වෙන්නේ මේ අනුමාපනය සිද්ධ කරගෙන යනකොට මේ ෆ්ලාස්කුවේ තියෙන ද්‍රාවණයේ pH අගය කොයි ආකාරයට වෙනස් වෙනවද කියන එක. හොඳයි දුවේ පුතේ දැන් මේ පේන්න තියෙන්නේ ආරම්භක pH අගය ගණනය කරන්නේ කොහොමද කියන එක. එතකොට දැන් ආරම්භයේදී තියෙන්නේ HCl ප්‍රබල අම්ලය. ඒතර මේ ප්‍රබල අම්ලය සම්පූර්ණයෙන් විඝටනය වීම නිසා මාධ්‍යයට H2O+ ලබා දෙනවා. එතකොට මෙතනදී HCl සාන්ද්‍රණය H2O+ සාන්ද්‍රණයට සමානයි කියලා සලකලා pH අගය කියන්නේ දැන් ඔයගොල්ලෝ දන්නවා හොඳටම ඍණ ලඝු 10 පාදයට H2O+ සාන්ද්‍රණය ඒ අනුව අපිට pH අගය ගණනය කරගන්න පුළුවන් 1යි කියලා. ඒ කියන්නේ ආරම්භක pH අගය වෙන්නේ 1ක්. ඊළඟට අපි බලමු සමකතා ලක්ෂයේදී pH අගය හොයන්නේ කොහොමද කියන එක. ඒතර මොකද්ද මේ සමකතා ලක්ෂය කියලා කියන්නේ? දැන් ඔයගලන්ට තවත් ලක්ෂයක් තව පොඩ්ඩකින් අපි කතා කරනවා අන්ත ලක්ෂය කියලා. දැන් මේ කතා කරන්නේ සමකතා ලක්ෂය. මොකද්ද මේ සමකතා ලක්ෂය කියලා කියන්නේ? ඕනම අවස්ථාවක යම් ප්‍රතික්‍රියාවක්
සම්පූර්ණයෙන් සිද්ධ වෙච්ච අවස්ථාව තමයි අපි මේ සමකතා ලක්ෂය කියලා සලකන්නේ. මේක සෛද්ධාන්තික අවස්ථාවක්. ඒ කියන්නේ ප්‍රතික්‍රියක සම්පූර්ණයෙන් එකිනෙක සමග ප්‍රතික්‍රියා වෙලා මේ ප්‍රතික්‍රියාව සම්පූර්ණ වෙච්ච අවස්ථාව. එතකොට දැන් අපි මේ කතා කරන්න බලාපොරොත්තු වෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සහ HCl අතර අනුමාපනය එතකොට ඊට අදාළ රසායනික ප්‍රතික්‍රියාව සම්පූර්ණ වුණාම මොනවද මාධ්‍යයේ තියෙන්නේ සෝඩියම් ක්ලෝරයිඩ්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් HCl ප්‍රතික්‍රියාව සම්පූර්ණ වුණාම මොනවද මාධ්‍යයේ තියෙන්නේ සෝඩියම් ක්ලෝරයිඩ්. ඒතර අපි කලින් දවසක කලින් පාඩමක පැහැදිලි කරගත්තා ලවණවල ජල විච්ඡේදනයේ යටතේ සෝඩියම් ක්ලෝරයිඩ් ඒ කියන්නේ ප්‍රබල අම්ල ප්‍රබල භස්ම ලවණ ජලීය ද්‍රාවණ උදාසීනයි කියන එක. එහෙමනම් දැන් මේ සමකතා ලක්ෂයේදී ෆ්ලාස්කුවේ තියෙන ජලීය ද්‍රාවණය උදාසීන විය යුතුයි. ඒ කියන්නේ සෙල්සියස් අංශක 25 දී මාධ්‍යයේ pH අගය 7ක් විය යුතුයි. මාධ්‍යයේ pH අගය 7ක් විය යුතුයි. ඊළඟට අපි බලමු දැන් මෙන්න මේ සමකතා ලක්ෂයට ඊටාම ආසන්න අවස්ථාවක. දැන් ඔයගොල්ලෝ දන්නවා මේ බියුරෙට් එකක අපිට එක බිඳුවක් කියලා සැලකුවොත් එහෙම මේ බියුරෙට් එක එක බිඳුවක පරිමාව වෙන්නේ සාමාන්‍යයෙන් ඝන සෙන්ටිමීටර් 0.05ක් වගේ ප්‍රමාණයක්. එතකොට දැන් අපි දැන් මේ සැලකුවේ 0.1 ඝන ඩෙසිමීටරයට මවුල HCl ද්‍රාවණයකින් ඝන සෙන්ටිමීටර 25ක් අනුමාපනය කරනවා බියුරෙට්ටුවට ගත්ත එම සාන්ද්‍රණයම තියෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් සමග. එතකොට මේ ප්‍රතික්‍රියාවේ ස්ටොයිකියෝමීතිය 1:1යි. ඒතර සාන්ද්‍රණත් සමානයි. එහෙමනම් මේ සමකතා ලක්ෂය එළඹෙන්නේ කොයි වෙලාවේදීද අපි හරියටම සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ඝන සෙන්ටිමීටර් 25ක් එකතු කරපු අවස්ථාව. ඒතර දැන් මේ අපි සලකන්න යන්නේ ඊට තාමත්ම ආසන්න ඒ කියන්නේ තව සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් බිඳුවක් එකතු කිරීමට පෙර. ඒ කියන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් 24.95ක් ඝන සෙන්ටිමීටර් 24.95ක් එකතු කරපු අවස්ථාවේ pH අගය කොච්චරක්ද කියලා හොයාගන්න. ඉතින් මේක හරි සරල ගණනය කිරීමක්. එතකොට ආරම්භයේ තියෙන HCl මවුල ප්‍රමාණය 1000ක 0.1 එකෙන් 25ක්. එතකොට දැන් දාලා තියෙන සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් මවුල ප්‍රමාණය අපි අඩු කරනවා. අඩු කරපුවාම අපිට එනවා ඉතිරි HCl මවුල ප්‍රමාණය එහෙම නැත්නම් ඉතිරි H+ මවුල ප්‍රමාණය. එතකොට දැන් තියෙන සමස්ත පරිමාව 49.95ක් වෙනවා. ඒ අනුව අපිට ගණනය කරගන්න පුළුවන් සාන්ද්‍රණය කොච්චරද කියලා. ඒතර ඒක ආසන්න වශයෙන් අපිට ලැබෙනවා 1 වැඩි කිරීම 10^4යි ඝන ඩෙසිමීටරයට මවුල. ඒතර ඒක pH වලට මේ විදිහට හැරෙව්වහම අපිට එනවා pH අගය 4ක් කියලා. එතකොට දැන් මතක් කරගන්න අපි කලින් කිව්වා සමකතා ලක්ෂයේදී pH අගය 7යි. එතකොට ඒ අවස්ථාව එළඹෙන්න එක බිඳුවක් එකතු කරන්න කලින් මාධ්‍යයේ pH අගය 4ක් වෙනවා. දැන් එහෙමනම් දුවේ පුතේ අපි ඊළඟට බලමු මේ සමකතා ලක්ෂය පහු කරලා තව එක බිඳුවක් සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් වැඩිපුර එකතු කරපුවාම මාධ්‍යයේ pH අගය කොහොමද වෙන්නේ කියලා. දැන් සමකතා ලක්ෂයට පස්සේ තව එක බිඳුවක් අපි සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් එකතු කළොත් එහෙම දැන් මාධ්‍යයේ වැඩිපුර තියෙන්නේ මොනවද? OH-. එහෙනම් දැන් අපිට ඉතිරි එහෙම නැත්නම් වැඩිපුර තියෙන OH- සාන්ද්‍රණය තමයි ගණනය කරගන්න වෙන්නේ. එතකොට ඒ OH- සාන්ද්‍රණය මේ ආකාරයට ගණනය කරගත්තාම කලින් වගේම අපිට හම්බෙනවා OH- සාන්ද්‍රණයත් ආසන්න වශයෙන් 1 වැඩි කිරීම 10^4යි ඝන ඩෙසිමීටරයට මවුල කියලා. ඒ අනුව pOH අගය හම්බෙනවා 4යි කියලා. ඒතර ඔයගොල්ලෝ දන්නවා සෙල්සියස් 25 දී pH සහ pOH වල එකතුව 14යි. ඒ අනුව අපිට පුළුවන් pH අගය 10යි කියලා ගණනය කරගන්න. pH අගය 10යි කියලා හොයාගන්න. හොඳයි. එහෙමනම් දුවේ පුතේ දැන් මේ අනුමාපනය සිද්ධ කරගෙන යන අවස්ථාවේදී මාධ්‍යයේ pH අගය වෙනස් වන ආකාරය ඉතාමත්ම වැදගත්. එතකොට මේ ප්‍රස්ථාරයට දැන් ඔයගොල්ලෝ අවධානය යොමු කරන්න. මේ ප්‍රස්ථාරයෙන් දැන් මේ අක්ෂ ඔයගලන්ට හරියට පැහැදිලිව පේනුනේ නැති වුණත් කමක් නැහැ. දැන් ඔයගොල්ලෝ දන්නවා පටන් ගන්න වෙලාවේදී අපි pH අගය 1ක් වුණා. මෙතන pH අගය 1යි. සමකතා ලක්ෂයට ඊටාම ආසන්න අවස්ථාවක pH අගය අපි 4යි කියලා ගණනය කරගත්තා.
සමකතා ලක්ෂය පැනපු ගමන් එක බිඳුවක් වැඩිපුර දාපු ගමන් pH එක අපි 10යි කියලා ගණනය කරගත්තා. ඉතින් ඇත්තටම මේකේ මේ ප්‍රස්ථාරය එන්නේ මේ විදිහට. ඒතර ඔයගලන්ට මේ ප්‍රස්ථාරයට අනුව පේනවා pH අගය 3 සිට 11 විතර වෙනකන් ශීඝ්‍ර විපර්යාසයකට භාජනය වෙනවා. එතකොට සමකතා ලක්ෂයේ ආසන්නයේදී මාධ්‍යයේ pH අගය ඊටාම ශීඝ්‍ර ලෙස වෙනස් වෙනවා 3 සිට 11 පමණ තෙක්. එතකොට මේ අනුමාපනයේම අපිට අවශ්‍ය නම් අනිත් පැත්තට කරන්න පුළුවන්. දැන් අපි කලින් කරේ මොකද්ද? අනුමාපන ප්ලාස්කුවට HCl ගත්තා, බියුරේට් එකට ගත්තා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ඔක මාරු කරන්න පුළුවන්. අනුමාපන ප්ලාස්කුවට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් ගන්න පුළුවන්, බියුරේට් එකට HCl ගන්න පුළුවන්. ඒතර එහෙම කරගෙන යනකොට අපි පටන් ගන්නේ පාශ්මික මාධ්‍යයක. ඒතර පටන් ගන්න අවස්ථාවේ pH අගය 13යි. ඒතර මේ වගේ සමකතා ලක්ෂය ආසන්නයට ආපුවාම pH අගය 10ක් කියලා ගණනය කරගන්න පුළුවන්. සමකතා ලක්ෂයට එක බිඳුවක් වැඩිපුර දැම්මාම pH අගය 4යි කියලා ගණනය කරගන්න පුළුවන්. එතකොට මේ ප්‍රස්ථාරයෙන් පෙන්වන ආකාරයට එතනදී මාධ්‍යයේ pH අගය ශීඝ්‍ර ලෙස වෙනස් වෙනවා. සමකතා ලක්ෂය ආසන්නයේදී කොහොමද 11 සිට 3 පමණ වන තෙක්. අපි ඊළඟට ඊටාත්ම වැදගත් කොටසකට යොමු වෙන්න තියෙනවා. අපි බලමු දැන් මේ ඉගෙනගත් සෛද්ධාන්තික කාරණා ටික කොයි ආකාරයටද අපිට ප්‍රායෝගිකව අම්ල භස්ම අනුමාපනයක් සිද්ධ කරගෙන යනකොට ක්‍රියාත්මක වෙන්නේ. දැන් ඔයගොල්ලෝ හොඳට අවධානය යොමු කරගන්න, නැවත මතක් කරගන්න. අපි දර්ශක තුනක pH පරාසයන් විස්තර කරගත්තා. එතකොට අපි ඒ දර්ශක තුන අම්ල භස්ම අනුමාපනයකදී අපිට වර්ණ විපර්යාසයන් පෙන්වන්නේ කොහොමද කියන එක අපි දැන් පොඩ්ඩක් ප්‍රායෝගික පරීක්ෂණයකට යොමු වෙලා බලමු අම්ල භස්ම අනුමාපනයක් කොයි ආකාරයටද සිද්ධ කරන්නේ කියලා. දැන් දුවේ පුතේ දැන් අපි මේ අනුමාපනය සඳහා සියල්ල සූදානම් කරගෙන තියෙන්නේ. ඒතර දැන් ඔයගොල්ලන්ට පේනවා මේක සාමාන්‍ය රසායනාගාරයක තත්ත්වය නෙමෙයි. නමුත් අපිට පුළුවන් උපරිමයෙන් අපි බලමු කොයි ආකාරයටද මේ අනුමාපනය සිද්ධ කරගෙන යනකොට මේ දර්ශකවල වර්ණයන් වෙනස් වෙන්නේ කියලා. එතකොට දැන් මේකේ මම අරගෙන තියෙනවා බියුරේට් එකට අරගෙන තියෙනවා සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. එතකොට HCl අරගෙන තියෙනවා අනුමාපන ෆ්ලාස්කුවට. අපි දැන් මුලින්ම දර්ශකය ලෙස පාවිච්චි කරන්න බලාපොරොත්තු වෙන්නේ මෙතිල් ඔරෙන්ජ්. දැන් දුවේ පුතේ ඔයගොල්ලෝ මතක් කරගන්න මෙතිල් ඔරෙන්ජ් දර්ශකයේ pH පරාසය අපි කලින් කොටසකදී සාකච්ඡා කරා කොහොමද වෙන්නේ කියන එක. අපි බලමු මේ මෙතිල් ඔරෙන්ජ් දර්ශකයෙන් සුළු ප්‍රමාණයක් එකතු කරපුවාම මොකක්ද අපිට ලැබිච්ච වර්ණය? සාමාන්‍යයෙන් අපි දර්ශකයකින් බිඳුවක් දෙකක් වගේ තමයි එකතු කරන්නේ. එතකොට දැන් මේ මොකද්ද? සාපේක්ෂව පහළ pH අගයන් වල එහෙම නැත්නම් ආම්ලික මාධ්‍යයේදී ලැබෙන වර්ණය. එතකොට රතු පැහැයට රෝස පැහැයට හුරු වර්ණයක්. එතකොට අපි බලමු දැන් අනුමාපනය සිද්ධ කරගෙන යනකොට කොයි ආකාරයකටද මේ වර්ණ විපර්යාසය සිද්ධ වෙන්නේ? අපි සාමාන්‍යයෙන් අනුමාපනයක් කරගෙන යනකොට පාඨාංක කීපයක් ගන්නවා. එතකොට පාඨාංක විශේෂයෙන් 3ක් ගන්නවා. පළවෙනි පාඨාංකය දල වශයෙන් අරගන්නේ වේගෙන් අනුමාපනය සිද්ධ කරගෙන යන අතරතුර. එතකොට දැන් මුලින් බියුරේට් එකෙන් වැටෙන බිඳු වලින් අපිට කිසිදු වෙනසක් නිරීක්ෂණය වෙන්නේ නැහැ. එතකොට බලන්න දැන් මේ අනුමාපනය කරගෙන යනකොට අපිට හුරු අතින් තමයි, ඒ කියන්නේ දැන් දකුණු අතින් වැඩ කරන කෙනෙක් නම් දකුණු අතින් තමයි. ඔන්න දැන් බලන්න දැන් මෙතනදී අපිට වර්ණ විපර්යාසයක් සිද්ධ වුණා. දැන් මේකේ අපි ඊටාම තනුක දර්ශකයේ ඊටාම තනුක ද්‍රාවණයකින් තමයි දාලා තියෙන්නේ. ඒතර ඔයගලන්ට අර අපි කලින් කතා කරපු වර්ණ විපර්යාසය මෙතෙන්දී දැන් ඔන්න සිද්ධ වුණා. එතකොට මේ වර්ණ විපර්යාසය වෙන්න අවශ්‍ය වෙන්නේ මොකද්ද? රතු තැඹිලි පාට වගේ වර්ණයක සිට කහ වර්ණයට. එතකොට දැන් මේ කහ වර්ණය තමයි ඔබට ලැබිලා තියෙන්නේ. නමුත් මේක ඊටාමත්ම මේ තනුක ද්‍රාවණයක් නිසා ඔයගලන්ට පේන්නේ ඊටාමලා කහ වර්ණයක් තමයි තියෙන්නේ. ඔයගලන්ට නැවතත් මතක් කරගන්න පුළුවන් අර අපි සාකච්ඡා කරපු
සටහනේ තිබිච්ච ඒ pH පරාසයන් නැවතත් මතක් කරගන්න. එතකොට දැන් මම මෙතෙන්දී ඔයගලන්ට ඇත්තටම පෙන්වුවේ දර්ශකයේ වර්ණ විපර්යාසය සිද්ධ වෙන ආකාරය. දැන් මේ විදිහටම අපිට පුළුවන්කම ලැබෙනවා මේ දර්ශකයම අපි අනිත් පැත්තට සිද්ධ කළොත්. ඒ කියන්නේ අපි HCl පුරවගෙන තියනවා මේ බියුරේට් එකට. අපි බලමු දැන් එම දර්ශකයෙන්ම ස්වල්පයක් අරගෙන දැන් මේකට අපි එකතු කරලා තියෙනවා මෙතිල් ඔරෙන්ජ් දර්ශකයෙන් ස්වල්පයක්. එතකොට දැන් ඔයගලන්ට කහ වර්ණය මෙතන නිරීක්ෂණය වෙනවා. ඒ කියන්නේ කලින් අපි අනුමාපනය සිද්ධ කරපු අවස්ථාවේ ලැබිච්ච වර්ණය. එතකොට දැන් බලමු මෙතනදී වර්ණ විපර්යාසය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක. දැන් ඔයගලන්ට පේනවා මෙතනදී මේ බිඳුවක් වැටෙනකොටම ඒ වැටෙන අවස්ථාවේ එතන ඊටාම ෂණිකව රෝස පාට වර්ණයක් ඇති වෙලා අපි ඒක කලත්තනකොට නැති වෙනවා. එතකොට දැන් මෙතනදී ඒ සම්පූර්ණයෙන්ම මුළු ද්‍රාවණයම වර්ණයේ වෙනස් වෙච්ච අවස්ථාව තමයි අපි ලබා ගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට දැන් ඔයගලන්ට පේනවා දැන් මේ බිඳුවක් එකතු කරනවා ඒ බිඳුවේ වර්ණය නැති වෙනවා කලත්තනකොට. දැන් මේ අනුමාපනය කරගෙන යනකොට අපිට දැනෙනවා දැන් ඔන්න වර්ණය සම්පූර්ණයෙන් වෙනස් වෙන්න ආසන්නයි වගේ. ඒතර එහෙම ආසන්න වෙච්ච වෙලාවක අපිට පුළුවන් අනුමාපනයක් කරනකොට දැන් ගොඩාක් ආසන්නයි වගේ තේරෙනවා නම් අපිට පුළුවන් මේ වොෂ් බොටල් එක පාවිච්චි කරලා දැන් මේකේ එල්ලි බිඳුවක් තියෙනවා නම් ඒ බිඳුවත් මේක ඇතුළටම දාන්න පුළුවන්. ඊළඟට මේ ෆ්ලාස්ක් එක වටේ මේ විදිහට හොදලා ඒ ෆ්ලාස්ක් එකේ යම් ප්‍රමාණයක් තැවරලා තිබුණා නම් එහෙම එකතු කරපු ද්‍රාවකයේ කියන්නේ HCl තැවරලා තිබුණා නම් ඒවත් ඇතුළටම දා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට අනුමාපනය ආපහු දිගට කරගෙන යන්න පුළුවන්. එතකොට දැන් ඔන්න පේනවා ඒ එක බිඳුවකින් අපිට සම්පූර්ණයෙන් වර්ණ විපර්යාසය ලැබුණා. එතකොට දැන් මේ අවස්ථාවේදී අපි ප්‍රායෝගිකව सिद्ध කරනකොට දැන් මොකද්ද කරන්න තියෙන්නේ? අපි ආරම්භක බියුරට් පාඨාංකය සටහන් කරගෙන තිබිය යුතුයි. දැන් මේ වර්ණ විපර්යාසය සිද්ධ වෙච්ච අවස්ථාවේදී බියුරට් පාඨාංකය සටහන් කරගත යුතුයි. ඒතර මේ දෙකේ වෙනසෙන් වැයවෙච්ච පරිමාව හොයාගන්න වෙනවා. දැන් මම ඕගොල්ලන්ට කලින් කිව්වා සමකතා ලක්ෂය වගේ තවත් පදයක් තියෙනවා කියලා අන්ත ලක්ෂය. ඉතින් අන්ත ලක්ෂය කියලා කියන්නේ දුවේ පුතේ මේ අනුමාපනය සිද්ධ කරගෙන යන අවස්ථාවේදී දර්ශකයේ විසින් අපිට ලබා දෙන අවස්ථාව. ඒ කියන්නේ දර්ශකයේ මගෙන් අපිට කියනවා මෙන්න මෙච්චරක් වැය වුණා කියන එක. ඒ කියන්නේ අපි අනුමාපනය නතර කරන ප්‍රායෝගික ලක්ෂය තමයි අන්ත ලක්ෂය හැටියට හඳුන්වන්නේ. ඉතින් එහෙමනම් දුවේ පුතේ ආපහු ඔයගොල්ලෝ මතක් කරගන්න මේ අපි කතා කරේ මෙතිල් ඔරෙන්ජ් දර්ශකයට අදාළ pH පරාසය සැලකිල්ලට අරගෙන මේ අනුමාපනයේට මෙතිල් ඔරෙන්ජ් පාවිච්චි කරපුවාම වර්ණ විපර්යාසය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක. දැන් ඊළඟට අපි බලමු තවත් දර්ශකයක් ගමු ෆිනොප්තලීන් දර්ශකය. ෆිනොප්තලීන් දර්ශකයෙන් අපි සුළු ප්‍රමාණයක් එකතු කරනවා ආපහු මොනවද මම මුලින්ම කරන්නේ දැන් ආපහු යන්නේ මොකටද සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් තියෙනවා බියුරේට් එකේ ඊට පස්සේ ෆ්ලාස්කුවේ තියෙනවා HCl එතකොට අපි ෆිනොප්තලීන් දර්ශකයෙන් සුළු ප්‍රමාණයක් එකතු කරනවා එතකොට ඔයගලන්ට මතකයි ආම්ලික මාධ්‍යයේදී එහෙම නැත්නම් සාපේක්ෂව පහළ pH අගයන් වලදී ෆිනොප්තලීන්ගේ වර්ණය අවර්ණයි එතකොට දැන් මේ අනුමාපනය කරගෙන යනකොට ඔයගලන්ට පේනවා මේ දානකොටම රෝස පැහැයක් ඇති වෙනවා. ඒතර ඒක තමයි අපි බලාපොරොත්තු වන අවසාන වර්ණය. ඒතර මේකත් අපි වේගයෙන් මුලින් කරගෙන යනවා. අන්තලක්ෂය කිට්ටු වෙනකොට මේ රෝස වර්ණය නැති වෙන්න ගත වෙන කාලය වැඩි වෙනවා. ඒතකොට ඒකෙන් අපිට අදහසක් ගන්න පුළුවන් දැන් අන්තලක්ෂයට කිට්ටු වෙලා කියලා.
හොඳයි. දැන් එතකොට මෙතනදී අපිට අන්තලක්ෂය ලැබුණා. ඇති ඇත්තටම ප්‍රායෝගිකව කරනකොට අපි මීට වඩා පරිස්සම් විය යුතුයි. දැන් මේ අන්තලක්ෂය පොඩ්ඩක් පැනලා තියෙනවා. ඉතින් මට මෙතෙන්දී ඇත්තටම අවශ්‍ය වෙන්නේ මේ වර්ණ විපර්යාසය ඔයගලන්ට පෙන්වන්න විතරයි. එතකොට දැන් ෆිනොප්තලින් දර්ශකය පාවිච්චි කරලා මේ ආකාරයට අනුමාපනය කරගෙන යනකොට අවර්ණ ද්‍රාවණය රෝස පැහැයට හැරුණා. අවර්ණ ද්‍රාවණය රෝස පැහැයට හැරුණා. ඒතර මේ ආකාරයට කියන්නේ මොකද්ද? අපි ෆ්ලාස්කුවේ තියෙන්නේ අම්ලය HCl. එතකොට බියුරෙට්ටුවේ තියෙන්නේ සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්. ඊළඟට අපි බලමු මේකේ අනිත් පැත්තට සිද්ධ කරනකොට කොයි විදිහට සිද්ධ වෙන්නේ? බියුරෙට්ටුවේ HCl යොදාගෙන අනුමාපන ෆ්ලාස්කුවට සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ් අරගෙන මේ අනුමාපනය සිද්ධ කරගෙන යනකොට දැන් ඔයගලන්ට පේනවා ආරම්භක ද්‍රාවණයේ වර්ණයේ රෝස පැහැයක් ගන්නවා. ඒතර අපි අනුමාපනය කරගෙන යනකොට ඔයගලන්ට පේනවා දැන් රෝස පැහැ ටික ටික අඩු වෙගෙන යනවා. නමුත් අපිට තාම රෝස පැහැ දර්ශනය වෙනවා. ඒතර යම් අවස්ථාවක දැන් ඔයගලන්ට පේනවා ඇති මේ බිඳුව වැටෙන තැන අවර්ණ වෙනවා. හොඳයි. එතකොට දැන් ඔන්න සම්පූර්ණයෙන් අවර්ණ වුණා. ඒ කියන්නේ අපිට අන්තලක්ෂය ලැබුණා. ඒතර අර මම කලින් කියපු විදිහටම අපි මේකේ පාඨාංකය සටහන් කරගත යුතුයි. එතකොට දර්ශකයේ විදිහට ෆිනොප්තලින් යොදාගත්තාම ඒ අනුමාපනය කොයි ආකාරයට සිද්ධ කරගෙන ගියත් අපිට නිවැරදි පාඨාංකයක් ලබා ගන්න පුළුවන්. හොඳයි. එහෙනම් අපි ඊළඟට තවත් දර්ශකයකට යමු වෙනවා. අර සටහනෙන් ඔයගොල්ලෝ මතක් කරගන්න අපි සාකච්ඡා කරා මොකක්ද ඊළඟට බ්‍රෝමෝතයිමෝල් බ්ලූ. බ්‍රෝමෝතයිමෝල් බ්ලූ. එතකොට අපි බ්‍රෝමෝතයිමෝල් බ්ලූ වලින් සුළු ප්‍රමාණයක් එකතු කරමු. දැන් ඔයගලන්ට පේනවා ඇති මේකේ කහ පැහැයට උරු වර්ණයක්. එතකොට දැන් අපි මේකත් වේගයෙන් අනුමාපනය කරගෙන යමු බලන්න. તો දැන් ඔයගලන්ට නිරීක්ෂණය කරන්න පුළුවන් වෙයි මේ බිඳුවක් වැටෙන අවස්ථාවේදී වැටෙන තැන වෙනත් වර්ණයක් ඇති වෙනවා. ඒතර කලත්තනකොට ඒ වර්ණය නැති වෙනවා. එතකොට ලා නිල් පැහැයට හුරු වර්ණයක් ඇති වෙනවා. ඊට පස්සේ ඒක කලත්තනකොට නැති වෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මෙතන යම් කොළ පැහැයක් වගේ කොළ පැහැයට හුරු වර්ණයක් නිරීක්ෂණය කරන්න පුළුවන්. ඒත් ඔයගොල්ලෝ දන්නවා අතරමැදි වර්ණය නිල් සහ කහ අතරමැදි වර්ණයක් තමයි කොළ පාට කියලා කියන්නේ. ඒතර දැන් ඔන්න සම්පූර්ණයෙන්ම නිල් පැහැයට හැරුණා. ඒතර මෙන්න මේ ආකාරයට අපිට බ්‍රෝමෝතයිමෝල් බ්ලූ පාවිච්චි කළත් අන්තලක්ෂයක් ලබා ගන්න පුළුවන්. අපි ඊළඟට ඉක්මනින්ම යොමු වෙනවා මේ අනුමාපනයම අනිත් පැත්තට කොයි විදිහටද සිද්ධ කරන්න කියලා බලන්න. හොඳයි. දැන් ඔයගලන්ට පේනවා නිල් වර්ණයක් පේනවා. ඒතර අපි දැන් පටන් ගන්නෙ නිල් වර්ණයේ සිට. ඒතර අපි අනුමාපනය කරගෙන යන්නේ HCl සමග. හොඳයි. ඒතර මෙතනින් පේනවා ඔයගලන්ට මේ අපි බිඳුවක් දානකොට ඒ බිඳුව වැටෙන තැන යම්කිසි කහ වර්ණයක් ඇති වෙනවා. ඒතර අපි ඒක කලත්තනකොට කහ වර්ණය පැතිරලා දැන් නිල් වර්ණය ටික ටික අඩු වෙලා යනවා. ඒතර සමකතා ලක්ෂ්‍ය ආසන්න වෙනකොට ඒ කහ වර්ණයේ පවතින කාලය වැඩි වෙනවා. දැන් මෙතනත් ඔයගොල්ලන්ට මේ කොළ වර්ණයක් නිරීක්ෂණය කරන්න පුළුවන්. දැන් එතකොට අතරමැදි වර්ණයකට ඇවිල්ලා තියෙනවා.
තව එක බිඳුවක් වැටුනහම සම්පූර්ණයෙන්ම කහ වර්ණයටපත් වෙනවා. ඒ කියන්නේ දැන් මෙතෙන්දිත් අපිට අන්තලක්ෂය ලැබුණා. හොඳයි. එහෙමනම් දුවේ පුතේ දැන් අපි මෙතනදී නිරීක්ෂණය කරා අපි සාකච්ඡා කරපු දර්ශක තුන මෙතිල් ඔරෙන්ජ්, ෆිනොප්තලීන් සහ බ්‍රෝමෝතයිමෝල් බ්ලූ. මේ දර්ශක තුනම සම්බන්ධ කරගෙන අපිට අනුමාපනය කරගෙන යන්න පුළුවන්. ඒ අදාළ වර්ණ විපර්යාසයන් සිද්ධ වෙච්ච හැටි අපි දැක්කා. හොඳයි. එහෙමනම් දැන් අපි නැවතත් අපි පාඩමට යමු. එතකොට දැන් දුවේ පුතේ මේ තියෙන්නේ අපි අර සාකච්ඡා කරගෙන ආපු අම්ල භස්ම අනුමාපනයට අදාළ pH එකේ වෙනස් වෙන ආකාරය සහ එක් දර්ශකයේ pH පරාසයන් ඒ කලාපයට ඇතුළත් කරපුවාම ලැබෙන සටහනක්. ඒතර ඔයගලන්ට පේනවා අපි දර්ශකයේ විදිහට මෙතිල් ඔරෙන්ජ් පාවිච්චි කරපුවාම ඒ මෙතිල් ඔරෙන්ජ්ගේ pH පරාසය තිබුණේ ආම්ලික මාධ්‍යයේදී. ඒතර අපිට මේ ඊ타මත්ම ආසන්න සමකතා ලක්ෂයට ඊ타මත්ම ආසන්න අන්තලක්ෂයක් ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ මෙන්න මේ දක්වාම අපිට පෙන්වන්නේ සාපේක්ෂව පහළ pH අගයන් වල වර්ණය. කියන්නේ අර රතු රෝස පාට වගේ වර්ණයක් තමයි පෙන්වන්නේ. ඒතකොට මේ කොටස පෙන්නට පස්සේ තමයි අපිට කහ වර්ණය නිරීක්ෂණය කරන්නේ. ඉතින් අර අපි දර්ශකයක් තෝරගන්නකොට අපි මෙන්න මේ අවබෝධය සහිතව තෝරගත්තොත් අපිට දර්ශකය මගින් ලබා දෙන අන්තලක්ෂය තාමත්ම කිට්ටුවට ගන්න පුළුවන් සමකතා ලක්ෂයට. දැන් උදාහරණයක් හැටියට කිව්වොත් එහෙම මෙතන දැන් අපි දැනගන්න ඕනේ මෙතිල් ඔරෙන්ජ් දර්ශකය පාවිච්චි කරපුවාම අපිට අන්තලක්ෂය ලැබෙනවා සමකතා ලක්ෂයට කලින්. ඒ නිසා අපි සම්පූර්ණයෙන්ම වර්ණ විපර්යාසය සිද්ධ වෙනකොටම ඒ කියන්නේ වර්ණ විපර්යාසය අවසන් වෙච්ච ගමන්ම තමයි අන්තලක්ෂය නිර්ණය කරන්න ඕනේ වෙන්නේ. ඊළඟට අපි ෆිනොප්තලින් දර්ශකයේ පාවිච්චි කරා නම් එහෙම අපි දැනගන්න ඕනේ අපිට අන්තලක්ෂය ලැබෙන්නේ සමකතා ලක්ෂයට පස්සේ. එමනම් මේ වර්ණ විපර්යාසයේ සිද්ධ වෙන අවස්ථාවේදීම නතර කරන්න අපි දැනගන්න ඕනේ. කියන්නේ දැන් ඔන්න අවර්ණව තියෙනවා සමකතා ලක්ෂයේදීත් අපිට ෆිනොප්තලින් පෙන්වන්නේ අවර්ණ. එතකොට යාන්තම් රෝස පාටක් නිරීක්ෂණය වෙනකොටම අපි මේ අනුමාපනය නතර කරන්න දැනගන්න ඕනේ. එහෙමනම් දැන් අපි බලමු යම්කිසි අම්ල භස්ම අනුමාපනයකට අපි දර්ශකයක් තෝරගන්නේ කොහොමද කියන එක. දැන් අපි විස්තර කරා මේ අනුමාපනය සිද්ධ වෙනකොට මාධ්‍යයේ pH අගය තාමත්ම ශීඝ්‍ර විපර්යාසයකට භාජනය වෙනවා යම් පරාසයක් තුල. දැන් මෙතන 3 සිට 11 දක්වා. එතකොට මෙන්න මේ ශීඝ්‍ර pH විපර්යාසය සිද්ධ වෙන පරාසය තුල යම්කිසි දර්ශකයක pH පරාසය තියෙනවා නම් ඒ ඕනම දර්ශකයක් අපිට නිවැරදි සාධාරණ අන්තලක්ෂයක් ලබා ගැනීම සඳහා පාවිච්චි කරන්න පුළුවන්. ඒතර මොකක්ද අවශ්‍යතාවය? මාධ්‍යයේ ශීඝ්‍ර pH විපර්යාසය සිදුවන පරාසය තුල දර්ශකේ pH පරාසය තිබිය යුතුයි. හොඳයි. ඒතර දැන් මේ අනුමාපනයම අනිත් පැත්තට කරගෙන ගියා කියලා ඒ අවශ්‍යතාවයේ කිසි ගැටලුවක් වෙන්නේ නැහැ. එකම දේ මොකද වෙන්නේ? වර්ණ විපර්යාසය පමණක් අනිත් පැත්තට සිද්ධ වෙනවා. දැන් ඒක අපි ප්‍රායෝගිකව කලින් විස්තර කරා. දැන් ඔයගොල්ලන්ට තේරෙනවා. ඊළඟට දැන් අපි බලමු මේ ශීඝ්‍ර pH විපර්යාසයේ සිදුවන පරාසය වෙනස් වෙන හේතු මොනවා හරි තියෙනවද කියලා. දැන් මේ ප්‍රස්තාරයෙන් පෙන්눔 කරන්නේ දුවේ පුතේ අපි මේ අනුමාපනය සඳහා ගන්න අම්ලයේ සහ භස්මයේ සාන්ද්‍රණ වෙනස් වෙනකොට මාධ්‍යයේ pH අගය කොයි ආකාරයටද සිද්ධ වෙන්නේ කියන එක. එතකොට දැන් මෙතන මේ යටින්ම යන රේඛාව පෙන්눔 කරන්නේ අර පැත්තෙන් උඩින්ම යන රේඛාව රතු පාටට නිරූපණය කරලා තියෙන රේඛාව නිරූපණය කරන්නේ අපි දැන් කතා කරපු සාන්ද්‍රණ 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වෙන අවස්ථාව. ඊට පස්සේ ඊළඟ එක සාන්ද්‍රණ 0.01 ඊට පස්සේ ආපහු සාන්ද්‍රණ 0.01. ඉතින් මෙන්න මේ විදිහට සාන්ද්‍රණ අඩු වෙන්න දැන් අම්ලයේ සාන්ද්‍රණය දස ගුණයකින් අඩු වෙනකොට ඔයගලන්ට මේ ප්‍රස්ථාරයට අනුව පැහැදිලි වෙනවා අම්ලයේ සාන්ද්‍රණය 10 ගුණයකින් අඩු වෙනකොට මේ
pH පරාසය ඒකක එකකින් මේ පැත්තෙන් පටු වෙනවා. ඒ වගේම බෂ්මේ සාන්ද්‍රණය අඩු වෙනකොට ඒත් pH 10 ගුණයකින් අඩු වෙනකොට අතන pH ඒකක එකකින් පටු වෙනවා. ඒතර එහෙම පටු වීමත් සමග අපිට ඇති වෙනවා පොඩි ප්‍රශ්නයක්. දැන් මේකෙන් පෙන්눔 කරන්නේ ඒ මෙතිල් ඔරේන්ජ්, බ්‍රෝමෝතයිමෝල් බ්ලූ සහ ෆිනොප්තලින් වල pH පරාසයන්. ඒතකොට දැන් ඕගොල්ලන්ට නිරීක්ෂණය කරන්න පුළුවන් මේ ප්‍රස්ථාරයට අනුව දැන් අපි පාවිච්චි කරන අම්ලයේ සහ බෂ්මේ සාන්ද්‍රණ ගොඩාක් අඩු වුණොත් එහෙම ඒ කියන්නේ 0.0.1 වගේ ඊටාම කුඩා අගයකට අඩු වුණොත් එහෙම අපිට මේ මෙතිල් ඔරේන්ජ් සහ ෆිනොප්තලින් පාවිච්චි කරන්න බැරි වෙනවා. එහෙමනම් දැන් මම මේ කියපු කාරණේ සාරාංශයක් මම මෙතෙන්දි කිව්වොත් එහෙම යම් දර්ශකයක් කිසියම් අනුමාපනයකට උචිත වෙන්නේ කොහොමද? ඒ අනුමාපනයේදී සමකතා ලක්ෂ්‍ය ආසන්නයේදී ශීඝ්‍ර pH විපර්යාසයේ සිදුවන පරාසය තුළ එම දර්ශකයේ pH පරාසය තියෙන්න අවශ්‍යයි. ඒකෙනොත් වඩාත්ම සුදුසු දර්ශකය වෙන්නේ හරියටම සමකතා ලක්ෂයේදී pH අගය මැදි කරගත්ත pH පරාසයක් තියෙනවා නම් සමකතා ලක්ෂ්‍ය මැදි කරගත්ත. දැන් අපි ඒක තව ටිකක් විස්තර කරගත්තොත් මෙතන උදාහරණයක් හැටියට දැන් බ්‍රෝමෝතයිමෝල් බ්ලූ ගත්තොත් එහෙම බ්‍රෝමෝතයිමෝල් බ්ලූ වල pH පරාසය තියෙන්නේ pH අගේ 7 මැදි කරගෙන. එතකොට pH 7 දී තමයි මේ ප්‍රබල ආම්ල ප්‍රබල භස්ම අනුමාපනය සඳහා සමකතා ලක්ෂ්‍ය වෙන්නේ. සමකතා ලක්ෂ්‍ය ලැබෙන්නේ. හොඳයි. එහෙමනම් දැන් ඔයගලන්ට ඉතාමත්ම පැහැදිලි කොයි ආකාරයකටද අපි අනුමාපනයක් සඳහා දර්ශකයක් තෝරගන්නේ කියන කාරණය. එතකොට අපි දැන් කලින් සාකච්ඡා කරේ ප්‍රබලාම්ල ප්‍රබල භස්ම අනුමාපන ගැන. දැන් ඊළඟට අපි තවත් අනුමාපන වර්ගයකට යමු වෙනවා. මොකද්ද? දුබල අම්ල ප්‍රබල භස්ම අනුමාපන. දුබල අම්ල ප්‍රබල භස්ම අනුමාපන. එතකොට දැන් මේකෙදී අපි විස්තර කරන්නේ අම්ලය ලබා ගන්නවා අනුමාපන ප්ලාස්කුවට. එතකොට භස්මයේ තියෙනවා බියුරෙට් එකේ. එතකොට මොකද්ද අපි පාවිච්චි කරන අම්ලය වෙන්නේ 0.1 ඝන ඩෙසිමීටරයට මවුල ඇසිටික් අම්ලයක්. එතකොට මේකේ Ka අගය 1.8 වැඩි කිරීම උදාහරණ 5ක් වෙනවා. එතකොට ඒක ආසන්න වශයෙන් 1 වැඩි කිරීම උදාහරණ 5 කියලා ගන්න පුළුවන්. සෝඩියම් හයිඩ්‍රොක්සයිඩ්ගේ සාන්ද්‍රණයත් අපි ගන්නවා 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වන. එතකොට දැන් මෙතනදිත් අර කලින් වගේම ආරම්භක pH අගය හොයාගන්න වෙනවා. සමකතා ලක්ෂයේදී pH අගය හොයාගන්න වෙනවා. එතකොට මේ පෙන්눔 කරලා තියෙන්නේ ආරම්භක pH අගය හොයන ආකාරය. එතකොට දුවේ පුතේ දැන් මේ වගේ ගැටලු අපි කලින් පාඩම් වලදී ගොඩාක් සාකච්ඡා කරා. ඒ නිසා මේක අපිට වැඩි විස්තර කරන්න දෙයක් නැහැ. එතකොට ආරම්භයේ ඇසිටික් වල සාන්ද්‍රණය 0.1යි. එතකොට 0.1 ඝන ඩෙසිමීටරයට මවුල වන ද්‍රාවණයේ ඇසිටික් ද්‍රාවණයක pH අගය අපිට මේ විදිහට හොයාගන්න පුළුවන්. එතකොට දැන් අපි කෙටියෙන් හොයනවා නම් එහෙම දුබල ආම්ලයක pH අගය හොයනකොට ඒ දුබල ආම්ලයේ Ka වැඩි කිරීම සාන්ද්‍රණයේ වර්ගමූලය සමාන වෙනවා ආසන්න වශයෙන් H3+ සාන්ද්‍රණයට. ඒ අනුව මෙතන අපිට pH අගය ගණනය කරගන්න පුළුවන් 2.872ක් කියලා. ඊළඟට අපි තවත් වැදගත් ලක්ෂයකට යමු වෙනවා. මොකද්ද? අර්ධ සමකතා ලක්ෂය. අර්ධ සමකතා ලක්ෂය. එතකොට දැන් සමකතා ලක්ෂය කියලා කිව්වේ ප්‍රතික්‍රියාව සම්පූර්ණ වන සෛද්ධාන්තික අවස්ථාවනේ. එතකොට මේ ප්‍රතික්‍රියාවත් සිද්ධ වෙන්නේ එකට එක අනුපාතයට. ඒ නිසා හරියටම සාන්ද්‍රණත් සමාන නිසා අපි දන්නවා සමකතා ලක්ෂය ලැබෙන්නේ බියුරෙට්ටුවෙන් අපි ඝන සෙන්ටිමීටර් 25ක් එකතු කරපු අවස්ථාවේ. එතකොට එහෙමනම් අර්ධ සමකතා ලක්ෂය කියලා කියන්නේ ඒකෙන් හරි අඩක්. ඒ කියන්නේ 12.5ක් එකතු කරපු අවස්ථාවේ. එතකොට දැන් සමකතා ලක්ෂයේදී ප්‍රතික්‍රියාව 100%ක් සිද්ධ වෙලා තියෙනවා. එහෙමනම් අර්ධ සමකතා ලක්ෂයේදී සිද්ධ වෙලා තියෙන ප්‍රතික්‍රියාව 50%යි. එහෙමනම් සිදු වෙච්ච ප්‍රතික්‍රියා ප්‍රමාණයයි, ඒ කියන්නේ ප්‍රතික්‍රියා වෙච්ච ඇසිටික් ප්‍රමාණයයි, හැදිච්ච ඇසිටේට් ප්‍රමාණයයි එතෙන්දි සමානයි. ඒතකොට ඒ தත්ත්වය ආදේශ කරපුවාම අපිට ලැබෙනවා ඒ වෙලාවේ pH සමානයි pKa කියලා. ඒ අනුව අපිට pH අගය 4.74යි කියලා ලැබෙනවා.
ඊළඟට අපි සමකතා ලක්ෂයේදී pH අගයත් මේ ආකාරයට ගණනය කරගත්තොත් දැන් සමකතා ලක්ෂයේදී සම්පූර්ණයෙන්ම තියෙන්නේ සෝඩියම් ඇසිටේට්. ඒතර සෝඩියම් ඇසිටේට් සම්පූර්ණයෙන් විඝටනය වෙනවා. එතකොට ඒ ඇසිටේට් අයනයේ ජල විච්ඡේදනය සලකලා අපිට මේ ආකාරයට හොයාගන්න පුළුවන් සමකතා ලක්ෂයේදී pH අගය. එතකොට ඒ pH අගය අපිට හම්බ වෙනවා 8.7ක් වගේ. එතකොට ඒක බාෂ්මිකයි. ඒ වගේම අපි ගුණාත්මකව පැහැදිලි කරගන්න දන්නවා සෝඩියම් ඇසිටේට් බාෂ්මික බව. එතකොට මේ කරුණු අපි ප්‍රස්ථාරිකව නිරූපණය කරපුවාම අපිට ලැබෙනවා මෙන්න මේ ආකාරයේ ප්‍රස්ථාරයක්. එතකොට මේ ප්‍රස්ථාරයේ අපේ සමකතා ලක්ෂය ලැබිලා තියෙන්නේ බාෂ්මික මාධ්‍යයක. එතකොට මේ අනුමාපනය සඳහා අපි බලමු කොයි ආකාරයටද සුදුසු දර්ශකයක් තෝරගන්නේ කියලා. එතකොට දැන් බලන්න මේ දර්ශකවල pH පරාස මේ ප්‍රස්ථාරයට ඇතුල් කරපුවාම ඔයගලන්ට පේනවා මෙතිල් ඔරෙන්ජ් සුදුසු වෙන්නේ නැහැ. මොකද මේ අවස්ථාවේදී මාධ්‍යයේ pH අගේ ශීඝ්‍ර විපර්යාසයකට භාජනය වෙන්නේ ආසන්න වශයෙන් 7-11 අතර. එතකොට එම පරාසය තුල pH පරාසයේ පවතින හොඳම දර්ශකය ලෙස අපිට සලකන්න පුළුවන් වෙන්නේ ෆිනොප්තලින් දර්ශකය. එතකොට මේ අනුමාපනය සඳහා වඩා උචිත වෙන්නේ ෆිනොප්තලින් දර්ශකය. එතකොට මෙතනදිත් මේ ශීඝ්‍ර pH විපර්යාසයේ සිදුවන මේ සිරස් කොටස, ඒ කියන්නේ 7 සිට 11 කියලා ගත්ත මේ කොටස වෙනස් වෙන්න පුළුවන් මේ අම්ල සහ භස්ම වල සාන්ද්‍රණ මත සහ ඊටාම වැදගත් මෙතන Ka අගය මතත් වෙනස් වෙන්න පුළුවන්. දැන් අපි කලින් සාකච්ඡා කරා අම්ලයයි භස්මයි දෙකම ප්‍රබල වුණාම ලොකු pH පරාසයක් තුල ශීඝ්‍ර වශයෙන් වෙනස් වුණා. දැන් එතකොට අම්ලය දුබල වෙනකොට ඒ පරාසය ගොඩක් අඩු වුණා. එහෙමනම් ඔයගොල්ලෝ තීරණය කරන්න ඕනේ දැන් අම්ලය දුබල වෙන්න තවත් දුබල වෙන්න මොකද වෙන්නේ? Ka අගය අඩු වෙනවා. ඒතර Ka අගය එහෙමනම් අඩු වෙන්න මොකද්ද වෙන්නේ? මේ පරාසයේ pH පරාසය තව තවත් පටු වෙනවා. එහෙමනම් දැන් දුවේ පුතේ ඔයගලන්ට අම්ල භස්ම අනුමාපනයක් සඳහා උචිත දර්ශකයක් තෝරගන්නේ කොයි ආකාරයටද කියන එක සම්බන්ධව ඉතාම හොඳ පැහැදිලි අවබෝධයක් දැන් ඔයගලන්ට තියෙනවා. ඒතකොට දැන් අපි මෙතෙන්දි කතා කරා අනුමාපන වර්ග දෙකක්, ප්‍රබල අම්ල ප්‍රබල භස්ම. ඒතකොට දැන් මෙතෙන්දි අපි කතා කරේ දුබල අම්ල ප්‍රබල භස්ම. ඒතකොට තවත් අපිට අනුමාපන වර්ග දෙකක් ගැන සාකච්ඡා කරන්න තියෙනවා. එතකොට එම අනුමාපන වර්ග දෙක ගැන අපි ඊළඟ පාඩමකදී ඊළඟ වැඩසටහනකදී විස්තර කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ සාකච්ඡා කරපු දේවල් ටික නැවත හොඳට බලාගන්න සහ මේ වර්ණ විපර්යාසයන් සහ ඒ වර්ණ විපර්යාසයන් අදාළ pH පරාසයන් සමග සම්බන්ධ කරගෙන මේ දැනුම තවදුරටත් පුළුල් කරගන්න කියලා ඔයගොල්ලන්ගෙන් ඉල්ලා සිටිමින් අපි මේ පාඩම මේ අවස්ථාවේදී මෙතනින් නතර කරනවා.